මේ වැඩ හැරලා යන ගමන් පාලමෙන් දැකලා අතර උනේ මේ පල්ලා ඉන්න බට්ට හරි කොර්ලි හරි මුක්ක හරි මාළු జాතියක්. මෙතන මේ බටත් ඔය පන්සල් පාරෙන් එන්න පුළුවන් ඒකලා හන්දිය ඉඳලා කිලෝමීටරයක්වත් නැහැ. බිලිකිත් අතේ නැති වෙලාවට මට පේන මාළු. ඔයාලට පේනවා මෙතන මේ මාළුවෙක් ඉන්නවා. මේ එක්කර ලොකු මාළුවෙක් මම හිතන්නේ ලොකු ආෆ් කෙනෙක්